ඔයාලා දන්නවත් දන්නේ මේ Bybit platform එකෙන් අලුතෙන් bot කෙනෙක් අඳුන්වලා දීලා තියෙනවා. මේක chatbot කෙනෙක්. අපිට ඕනෑම ප්‍රශ්නයක් ට්‍රේඩින් සම්බන්ධව ටෙක්නිකල් ඇනලයිසිස් සම්බන්ධව ඕනෑම ප්‍රශ්නයක් මේ බොට්ගෙන් අහන්න පුළුවන්. බොට් ඒ ප්‍රශ්නයට අදාළව ඇත්තම ට්‍රේඩර් කෙනෙක් විදිහට ඔයාට උපදෙස් දෙනවා. උදාහරණයක් විදිහට මම දැන් මේ බොට්ගෙන් ප්‍රශ්නයක් ඇහුවා. Analysis of Bitcoin chart today and tell me will it go up or down, right? මේ මම අහලා තියෙන්නේ, right? ඒ කියන්නේ මම ඇහුවේ Bitcoin chart එක අද ඇනලයිස් කරලා මට කියන්න Bitcoin price එක up යයිද down වේද කියලා. එතකොට මේකට දුන්න උත්තරේ බලන්න මේ bot හරියම technically ඒ කියන්නේ ගොඩක් experience තියෙන trader කෙනෙක් දුන්න උත්තරයක් තමයි දුන්නේ. right? එයා ඒකට indicators කීපයක්ම පාවිච්චි කරලා තියෙනවා. බලන්න මම මේ ප්‍රශ්නේ අහන වෙලාවේ Bitcoin price එක 27190යි. right? ඊට පස්සේ මේ bot කියලා තියෙනවා පහුගිය පැය 24 change එක ඍණ 2.64යි. ඒ කියන්නේ 2.64 drop වෙලා තියෙන price එක. right? ඊට පස්සේ කියලා තියෙනවා අද දවසේ trend එක බැලුවට පස්සේ bearish trend එකක් තමයි තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙයා additionally කියලා තියෙනවා the MACD indicator is also signaling bearish trend. right? ඒක MACD indicator එක බැලුවට පස්සෙත් ඒකත් bearish trend එකක් තමයි පෙන්වන්නේ කියලා. ඒ වගේම මෙයා කියලා තියෙනවා MACD එක විතරක් නෙවෙයි RSI එක, Bollinger Bands, right? KDJ indicator එක පාවිච්චි කරලා පහුගිය දවස් 7 ඇනලයිස් කරලා මේ bot කියනවා resistance එක තියෙන්නේ 27538 ලු, support එක තියෙන්නේ 27066 ලු. right? ඊට පස්සේ මේ bot පහුගිය දවස් 30ම මේ indicators පාවිච්චි කරලා market එක ඇනලයිස් කරලා කියනවා specific pattern එකක් හොයන්න බෑ කියලා. ඒ වගේම Bollinger Band support එක 25390න් තියෙනවලු, resistance එක 28432න් තියෙනවලු පහුගිය දවස් 30ට. right? ඉතින් බලන්න මේ analysis එක සාමාන්‍යයෙන් මාකට් එකේ කරන්න ට්‍රේඩර් කෙනෙක් විදිහට කරන්න අපිට අවුරුදු ගානක ප්‍රැක්ටිස් එකක් යනවා. නමුත් මේ බොට් තව ටිකක් පල්ලට තියෙනවා. right? දැන් බලන්න උදාහරණයකට ඊළඟ පැයේදී up යයිද down යයිද ඒක probability එක කොච්චරද කියලා තියෙනවා 54.24%ක percentage එකක් තියෙන්නේ bullish direction එකට යයි කියලා. right? මේ වගේ මම මේ සරල ප්‍රශ්නයක් ඇහුවේ. මීට වඩා complicated ප්‍රශ්න අහන්න පුළුවන් මේ bot ගෙන්. තව ගොඩක් දේවල් මේ bot කියලා තියෙනවා මේ ප්‍රශ්නෙට. ඉතින් අපිට මේක හිමීට කියවලා බලන්න පුළුවන් මේ analysis එක කොච්චර දුරට සාර්ථකයිද කියලා. අපි තව ප්‍රශ්නයක් අහමු. right? අපි අහමු can you analyze ETH, right? ETH chart today. right? අපි බලමු මේකට මෙයා දෙන උත්තරය මොකක්ද කියලා. ඒ අතරතුර කියන්න ඕනේ ඔයාට Bybit එකේ account එකක් නැත්නම් පල්ලා description එකේ මම link එකක් දානවා. ඒකෙන් ගිහලා account එකක් හදාගන්න. එතකොට ඔයා මොන හරි deposit එකක් කරොත් ඔයාට හොඳ bonus එකක් ගන්න පුළුවන්. ඒ link එකෙන් ගිහලා Bybit එකේ account එකක් හැදුවොත්. ඇත්තන Binance එකට වඩා Bybit එකේ අපේ account එකක් තියෙනවනේ වාසි කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම අපිට මේ වගේ අලුත් features එනවා. right? Binance එකට වඩා අලුත් features විශේෂයෙන්ම copy trading, එතකොට මේ වගේ bot trading, right? මේ වගේ අලුත් features, right? දැන් මේ bot උනත් මේක වෙන exchange එකක නැහැ. right? Bybit එකේ තමයි මුලින්ම මේක එළියට දැම්මේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් එනවා අලුත් exchange වල. ඒ වගේම විශේෂයෙන්ම අපේ capital එක exchange කීපයක බෙදලා තියාගන්න ඕනේ. ඒකත් හරි වැදගත්. ඒ නිසා අනිවාර්යයෙන්ම exchanges කීපයක account හදාගෙන exchanges කීපයක ඔය capital එක බෙදලා තියාගන්න. ඉතින් Bybit platform එකත් ඒ වගේ අපිට account එකක් තියෙන්න ඕන platform එකක් තමයි මම දකින විදිහට. හරි බලන්න එතකොට Ethereum chart එක analyze කරන්න කිව්වට පස්සේ මෙයා දීලා තියෙන analysis එක ටිකක් දිග analysis එකක් දීලා තියෙන අපි ටිකක් උඩින් බලමු. right? මුලින්ම කියලා තියෙනවා latest close price එක 1698න්. right? last 24 hour change එක දීලා තියෙනවා. ඊට පස්සේ අර විදිහට MACD එක Bollinger Band indicator එක පාවිච්චි කරලා analyze කරලා තියෙනවා. right? ඊට පස්සේ දවස් 30ක් back test කරලා මෙයා support එකයි resistance එකයි අඳුරගෙන තියෙනවා. right? ඊට පස්සේ මෙන්න මේක බලන්නකෝ හරිම වැදගත්. In terms of funding analysis, Bybit major whale trader have bullish position direction with a long short ratio of 1.39. දැන් මේ data වලට අපිට වෙන ඔය ChatGPT එකකින්වත් වෙන එකකින්වත් access හම්බෙන්නේ නැහැ. දැන් මේ data වලට බලන්න මෙයා කියන්නේ Bybit එකේ major whale කෙනෙක් ගැනත් මෙයා කියනවා. දැන් මේ bot හදලා තියෙන්නේ trader කෙනෙක් විදිහට හිතන්න. ඊට අමතරව මේ bot feed කරලා තියෙන data Bybit එකේ data feed කරලා තියෙනවා. right? එතකොට අපිට ගොඩක් මේ අර inside information. දැන් බලන්න මේ whale trader කෙනෙක්. ඒ කියන්නේ ලොකු capital එකකින් trade කරන trader කෙනෙක් ගැනත් අපිට කියලා තියෙනවා. right? එයාගේ 1.39 තමයි loan short ratio එක. ඒ කියන්නේ එයාගේ loan කරන probability එක වැඩි. market එක up වේ කියලා එයා හිතනවා
මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යයි කියනකට වඩා. අන්න ඒක තමයි මේකෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. මේ කියලා තියෙන්නේ this indicates a higher proportion of long positions in comparison to short position, right? long position ගන්න වැඩිලු short position වලට වඩා මේ වෙලාවේ මාකට් එකේ, right? මේක අපිට වෙන විදිහකට හොයාගන්න බෑ. වෙන විදිහේ ක්‍රම තියෙනවා. නමුත් ඒකට ගොඩ වෙලාවක් යනවා. අපිට හරිම ලේසියෙන් මේ පොඩ්කින් අහලා දැනගන්න පුළුවන්. ඕන දෙයක් අහන්න පුළුවන්, right? දවසට ප්‍රශ්න 20ක් අහන්න පුළුවන්. ඊට පස්සේ මේක බලන්නකො as for third party indicators the market sentiment index is 49 which is considered at a neutral level. ඊට පස්සේ කියතන this indicate the balance between fear and greed in the market sentiment. ඒ කියන්නේ මේ fear and greed indicate එකත් අපිට වෙනම හොයාගන්න පුළුවන්, වෙනම read කරන්න පුළුවන්. නමුත් අපිට මේ එක තැනකට මේ සේරම ගන්න පුළුවන්. මේකේ විශේෂයෙන් මෙයාලා කියලා තියෙනවා මේ traderගේ විදිහට මෙයාලා උත්තර දෙන විදිහ වෙනස් කරනවා කියලා. ඒ කියන්නේ ට්‍රේඩ් කළ තිබ්බ විදිහට ට්‍රේඩ් අහපු ප්‍රශ්න දැන් අපි අහපු ප්‍රශ්න කීපයක් එක්ක මෙයා අපි ගැන තේරුම් ගන්නවලු. ඊට පස්සේ අපිට හරියන විදිහට තමයි උත්තර දෙන්නේ. right? අපිට තේරුම් ගන්න පුළුවන් විදිහට අපේ ට්‍රේඩින් නොලෙජ් එක අනුව අපි කලින් ෆියුචර් ට්‍රේඩ් ඒ කියන්නේ ස්පොට් ට්‍රේඩ් කරපුවා විදිහ අනුව තමයි මේ බොට් උත්තර දෙන්නේ කියලා තියෙනවා. ආයිත් මේ වගේ data inside data වලට right ඒක මාකට් ඇනලයිසිස් කරන data වලට live access මෙයාට හම්බ වෙනවා මේ බොට්. ඒත් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න තව අලුත් කාරණා කීපයක් මම වීඩියෝ එක ඇතුලේ කතා කරනවා. ඉතින් මේ බොට් ගැන ඔයා මුලින්ම අහන්න යද්ද නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. right comment section එකේ දාන්න. මේක කලින් අහලා නැත්තම් right මොකද මේ බොට් ගැන හිතන්න කියලා comment section එකේ දාන්න. ඉතින් මේ බොට් ගැන ඔයා මේ වීඩියෝ එකෙන් දැනගත්ත නිසා අනිවාර්යයෙන්ම ලයික් එකකුත් දාන්න. ඊට පස්සේ කියලා තියෙනවා මේකේ විශේෂයෙන් මේ බොට් ගෙන් අපිට trading strategies right trading parameters වගේ දේවල් ගොඩක් දේවල් අහගන්න පුළුවන් කියලා. ඉතින් ඔයත් අනිවාර්යෙන් try එකක් දීලා බලන්න. right දවසට ප්‍රශ්න 20ක් අහන්න පුළුවන් නිසා ඕන දෙයක් අහන්න පුළුවන්. අහලා බලන්න කොහොමද බොට් උත්තර දෙන්නේ කියලා. ඉතින් මේ සේරටම කලින් Bybit එකේ account එකක් හදාගන්න. ඒ account එක හදන්න ඕන link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඇත්තට මට ඔයාලට කියන්න බැරුණා මේ bot කොහොමද හොයාගන්නේ කියලා platform එකේ. මෙතන tools කියලා තියෙන්නේ. අන්න එතන මේ tools discover කියලා තියෙන අන්න ඒක click කරන්න. right ඊට පස්සේ මෙතන පේනවා මේ trade gpt කියලා. right අන්න ඒකම මේ arrow click කරාට පස්සේ ඔයා ඒ platform එකට එනවා, ඒ window එකට එනවා. මේ බලන්න පහුගිය පැය කීපෙදී අහලා තියෙන ප්‍රශ්න right popular questions කියලා මේ කට්ටිය අහපුවා right. බලන්න මේ එකිනෙක අහලා තියෙනවා analyze it today then suggest at least 3 trading strategies suitable explain why and strategy characteristic right. ඒ කියන්නේ එයා කියලා තියෙන Ethereum අද analyze කරන්නලු. ඒ වගේම suggest කරන්නලු at least 3 trading strategies right. බලන්න අහපු එක්කෙනෙක්. ඊට පස්සේ එයා කියලා තියෙන බලන්න the strategies should include the direction enterprise and so on. අපි පොඩක් click කරලා බලමු. හරි බලන්න analysis එකක් දුන්නා. මම අර කලින් අහපු ප්‍රශ්නෙටම වගේ තමයි Ethereum එක analyze කරේ. ඊට පස්සේ මේ strategy එකක් දුන්නා. strategy 1 right bullish breakout එක, direction එක bullish ලු, entry price එක above the Bollinger Band resistance price 1724 ලු entry price එක තියෙන්න ඕනේ. ඊට පස්සේ characteristic කියලා තියෙනවා right. මේක මම සේරම කියන්න යන්නේ නැහැ right. ඔයා බලන්න මේ strategies එයා දීලා තියෙන 1 2 3යි right. strategies 3ක් දීලා තියෙනවා right. මේ විදිහට අපිට එක එක strategies අහන්න පුළුවන්. එතනම ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් trading සම්බන්ධව මේ bot පාවිච්චි කරලා. හරි ඊට පස්සේ තවත් වැදගත් දෙයක් මේ Bybit platform එකෙන් අඳුන්වලා දීලා තියෙනවා. ඒක තමයි මේ unified trading account කියන එක. ඔයා Bybit account එකට අද log වෙනකොට දකි මේ upgrade කරන්න කියලා unified trading account එකකට වෙන්න මේ විදිහට. අපි බලමු මේ unified trading account එකේ තියෙන වාසි මොනවද කියලා. මෙන්න මේ question mark එකක් තියෙන අන්නේ click කරාට පස්සේ ඒක ගැන ඔයාලට ඉගෙන ගන්න පුළුවන් window එකකට එනවා. මෙතන වීඩියෝ එකකුත් තියෙනවා පොඩි. මේක මම ඔයාලට සරලව කියන්නම් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. right මේකේ features කීපයක් තියෙනවා, වාසි කීපයක් තියෙනවා. නමුත් සරලව ඔයාලට තේරුම් ගන්න පුළුවන් විදිහට කිව්වොත් එහෙම ඔයා දන්න ඔයාට Bybit එක ඇතුලේ ඕනෑම exchange එකක් ඇතුලේ account කීපයක් තියෙනවා. wallet එකේ spot wallet එක තියෙනවා right. ඊට පස්සේ future තියෙනවා. ඊට පස්සේ option trading එකක් තියෙනවා. මේ වගේ wallet කීපයක් තියෙනවා. එතකොට මේ wallets වල අපිට එක එක coins විදිහට තියාගන්න පුළුවන්. ඒ කියන්නේ USDT විදිහට, Bitcoin විදිහට, Ethereum විදිහට තියාගන්න පුළුවන් right. එතකොට අපි මොනවා හරි future trade එකක් පටන් ගත්තා කියන්නකෝ right. USDT Bitcoin future trade එකක් පටන් ගත්තා කියන්නකෝ. ඒකේ margin එක විදිහට අපිට අර future එකේ තියෙන position විතරක් නෙවෙයි, USDT විතරක් නෙවෙයි, spot එකේවත් ඕනනම් add කරන්න පුළුවන්. ඊට අමතරව ස්පොට් එකේ තියෙන USDT විතරක් නෙවෙයි, Bitcoin විතරක් නෙවෙයි, අපිට ඕන නම් ස්පොට් එකේ තියෙන Ethereum උත් ඒකට ඇඩ් කරන්න පුළුවන් Ethereum සෙල් කරන්න නැතුව. ඔයා හිතන්න ඔයාගේ future trade එකක් open කරලා තියෙන $1000ක Bitcoin USDT right. ඊට පස්සේ ඔයාගේ දැන් future account එකේ ආයේ dollars නැහැ.
ඊට පස්සේ වගේ ස්පොට් එකේ තියෙන්නේ USDT නෑ Bitcoin උත් නෑ. හැබැයි Ethereum තියෙනවා. ඒතකොට Ethereum ඩොලර් 1000ක Ethereum තිබුණොත් එහෙම ඔයාට ඩොලර් 1000ට වැලියු එකක් තියෙන Ethereum පාවිච්චි කරන්න පුළුවන් අර ෆියුචර් ට්‍රේඩ් එකේ collaterals විදියට. එතකොට අර Ethereum sell කරන්න ඕනේ නැහැ. right මේක තමයි ප්‍රධාන වාසියක් මේ unified trading account එකක් කියන එකේ. මේකේ තව දේවල් කීපයක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට කීවට පස්සේ තේරුම් ගන්න පුළුවන් ඒක. ඊට පස්සේ තවත් වැදගත් document එකකට එනවා. ඒක තමයි differences between the margin modes under the unified trading account. right ඒ කියන්නේ unified trading account එකක් ඇතුලේ margin modes කීපයක් තියෙනවා. isolated margin mode එකක් තියෙනවා. cross margin එකක් තියෙනවා. portfolio margin කියලා තියෙනවා. right අර මම කියපු කාරණේ තව පොඩි කොටස් කීපයක තමයි මේකේ බෙදලා තියෙන්නේ. එතකොට මේ isolated margin එකේදී අපිට spot එකේ USDT future එකේ USDC future එකේ අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ cross margin එකේ spot එකේ ඒ වගේ margin trading වල right මේ දෙකට අමතරව margin trading වලත් ඒ වගේ option trading වලත් ට්‍රේඩ් කරන්න පුළුවන්. right ඒ කියන්නේ support කරනවා ඒවට. right ඊට පස්සේ මේ position mode එක isolated margin එකේ cross margin එකේ one way hedge දෙකේම කරන්න පුළුවන්. නමුත් portfolio margin එකට ගත්තට පස්සේ one way විතරයි පුළුවන්. ඊට පස්සේ තව මේ margin rate එකේ වෙනස්කම් තියෙනවා. ඊට පස්සේ asset mode එකේ තියෙනවා. right leverage settings වල right liquidation price මෙන්න මේක වැදගත්. right ඒ නිසා මෙන්න මේ ටික ඔයා හිමීට බලන්න මේක upgrade කරන්න කලින්. හිමීට ඔයා බැලුවට පස්සේ හිමීට කියව ගත්තට පස්සේ මේක ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා අප්ඩේට් කරන්න යන්න. හරි. එතකොට මම මේක අප්ග්‍රේඩ් කරලා පෙන්නන්නම් ඔයාලට දැන්. මෙතන අප්ග්‍රේඩ් කරලා තියෙන අන්නේ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන start now කියන එක ක්ලික් කරමු අපි. ඊට පස්සේ upgrade now කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන upgrade now කියන එක ආයෙ ක්ලික් කරන්න. right එතකොට මෙතන පොඩි ප්‍රශ්න කීපයක් අහනවා. ඒකට ඔයා මෙන්න මේ ડોකියුමන්ට් එක කියවුවට පස්සේ ඔයාලට ටක් ගාලා ඒකට උත්තර දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි අද වීඩියෝ එකෙන් මට ඔයාලට කියන්න ඕනකම තිබුණේ. ඉතින් Bybit එකේ account එකක් හදාගන්න නැත්නම් අනිවාර්යයෙන්ම account එකක් හදාගන්න. ඒකට මම පල්ලා description එකේ link එකක් දාන්නම් ඔයාලට. ඉතින් ඔයා මගේ social account follow කරලා නැත්නම් මම දාන්නම් ඒ වගේ links පල්ලෙහා Facebook page එකේ Instagram එකේ TikTok එකේ Facebook page එකේ එහෙම මම ගොඩක් news trading සම්බන්ධ news publish කරනවා. right ඒ නිසා follow කරලා තියාගන්න. ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් news එහෙම ඔයාලට දැනගන්න පුළුවන් මේ pages follow කරලා තිබුණොත්. හරි අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.